යාළුවනේ මෙන්න බලන්න කණියාවක් මේ තියෙනවා මේ මෙතන මේ ගහ කඩාන වැහැලා. මේ මේ තියෙන චූටියට ඕම් බලා ගන්න ඔය තියෙන්නේ. ඒකේ කෑල්ලක් මෙතනින් මේ මෙතනින් ගැලවෙලා. එයාලා මෙන්න මේ විදිහට තමයි පැණි ගබඩා කරන්නේ මේ. මේ මෙහෙම තමයි ගබඩා කරන්නේ. මේ පැණි එයාලට කන්නත් බෑ. මෙයාලා එකතු කරලා මේ මේව වෙලා යනවා. දැන් මේ පට්ට පරණ ගහක් අවුරුදු ගානක් පරණ ඇති. මේ ඔය තියෙන්නේ. මේවා හදන්නේ මේ මලබඩ ගස් කියලා ජාතියක් තියෙනවා. අන් ඒ මලබඩ ගස් වලින් මේ වැටෙන ඉටි වර්ගයක් තියෙනවා. අන් ඒ මලබඩ ඉටි ඒකයි මේ රතු පාට. මේක මේ මං ඔහොම කඩලා බැලුවහම තනිකර තියෙන අස්සේ පැණි මේ. මං බලන්න උතුරනවා ඔය. මේ තමයි කණියා පැණි කියන්නේ.